සුබදවසක් හැමෝටම. ඉතින් ඔයා TikTok එකට වීඩියෝ අප්ලෝඩ් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉතින් මේකේ මම අද ගෙනා ඉතින් මම ඔයාගේ TikTok එකට දාන්න පුළුවන් වෙන්න ඔයාගේම ලෝගෝ එකක් ක්‍රියේට් කරගන්න වීඩියෝ එකක් තමයි. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මෙයාගේ ලස්සන ලෝගෝ ක්‍රියේට් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මම එයාගේ ලස්සන ලෝගෝ ක්‍රියේට් කරගන්න විදිය ස්ටෙප් බයි ඔයාලට කියලා දෙන්න. මෙන්න මෙයාගේ ක්‍රියේට් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට මේ වැඩේට මෙන්න මේ ඇප්ලිකේෂන් එක අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම මේකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ දාලා තියන්නම් මතක් කරලම. ඉතින් මම මේ විදිහට මේක ඕපන් කරගන්නවා. ඉතින් ඔය විදිහට ඕපන් කරගෙන මම ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මෙතන යට ඒ අකුර තියෙනවා. හරි. මම ඔයාලට පෙන්නන යඳනම මෙන්න මෙතන මේ ඒ අකුර තියෙනවා. ඔයා එතන ක්ලික් කරගන්න. ඔන්න ඔය විදිහට ක්ලික් කරලා මෙතන ප්ලස් අයිකන් එකත් එක්ක ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා පේන ඇති ඔයාලට. මෙන්න මේක. ඉතින් ඔයා ඒකත් ක්ලික් කරගන්න ඕනේ. හරි. ඉතින් මේ විදිහට ක්ලික් කරලා මේක ඔය විදිහට ලාවට දාගෙන මෙතන එඩිට් කියලා තියෙන පැන්සලක් එක්ක අයිකන් එකක්. මෙන්න මේක. ඉතින් ඔයා ඒකත් ක්ලික් කරගන්න. ඔය විදිහට ක්ලික් කරලා ඔයාගේ ලෝගෝ එකට දාන නම තමයි දාන්නේ. ඉතින් ඔයාගේ channel එකේ නම හෝ ඒවා නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ නම හරි මොකක් හරි නමක් හරි මොකක් හරි දාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මම මෙතන නමක් දාගන්න මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට නමක් දාලා මෙතන ඕකේ දී ගන්න. ඉතින් ඕකේ දෙනවා මම ඔන්න ඔය විදිහට ඕකේ දීලා මේක ලොකු කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අකුරු ටික ලොකු කරගන්න මෙන්න මේ විදිහට. මෙන්න මේක ක්ලික් කරා නම් ඔයා අකුරු ටික ලොකු කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. ඉතින් මම ඒක ක්ලික් කළා ඔන්න ඔය විදිහට අකුරු ටික ලොකු කරගන්නවා. ඕකේ දෙනවා. හරි. ඕකේ දීලා ඉවරලා මම මේ පැත්තට යනවා. මේ පැත්තේ ගිහලා මෙතන ෆොන්ට් කියලා එකක් තියෙනවා. හරි. මෙන්න මේක ෆොන්ට් කියලා එකක් තියෙනවා. මම ඒක ක්ලික් කරගන්නවා. ඔන්න ඔය විදිහට ක්ලික් කරලා ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන ෆොන්ට් එක මම මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකට දාලා තියන්න. මෙන්න මෙතෙන් යන්න ඕනේ. මෙන්න මේක ක්ලික් කරලා ඔයා යන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ විදිහට මම යනවා. ගිහිල්ලා ඉවරලා ඔයා ගිහිල්ලා මෙන්න මේක ක්ලික් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මම මේක මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කර ෆොන්ට් එක තියෙනවා ඩවුන්ලෝඩ් ෆයිල් වල. මෙතන තමයි තියෙන්නේ ඩවුන්ලෝඩ් ෆයිල්. ඉතින් මම ඒක ක්ලික් කරගන්නවා. මම ඩවුන්ලෝඩ් කර ෆොන්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට ටික් එක ඔය විදිහට දාලා ඉවරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆොන්ට් එක ඇඩ් කරගන්න මෙන්න මේක ක්ලික් කරලා. හරි. ඉතින් මම ඒක මේ විදිහට ක්ලික් කරලා ඇඩ් කරගන්නවා ෆොන්ට් එක. ඉතින් ඔයාලට මේ විදිහට යටට ගියපුවාම ඔයා ඇඩ් කරගත්ත ෆොන්ට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට ක්ලික් කරගන්නවා. එතකොට මේ ෆොන්ට් එක වැටිලා තියෙනවා. ඊට පස්සේ ඉතින් මේක මම ඕකේ කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඕකේ කරලා මේක මම පැත්තට ගිහිල්ලා ඔයාලට මෙන්න මේක ක්ලික් කරගන්නවා. හරි. මෙන්න මේක ක්ලික් කරගන්නවා. හරිද? ඊට පස්සේ ඔය විදිහට ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක හරි මැදට දාගන්න. මම මේකයි ක්ලික් කරගන්නවා ගානට එන විදිහට. හරි. ඉතින් මම ඔය දෙක ක්ලික් කරගන්නවා ඔන්න ඔය විදිහට. ඒ දෙක ක්ලික් කරගත්තාම ගානට හරි මැදට එනවා ඔයාගේ ලෝගෝ එක. ඊට පස්සේ මේ ලෝගෝ එක කලර් එක දාගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන කලර් කියලා එකක් තියෙනවා. ඉතින් මේ කලර් කියලා තියෙන එක මම ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ කලර් කියන එකේ මම යටට යනවා. යටට ගිහලා මෙතන ඒ අකුර විතරක් ඉතිරි වෙන්න මේක ගානට ඇද ගන්නවා. හරිද? ඇදගෙන ඉන්න මෙතන රතු පාට දාගන්න ඕන ඔය විදිහට. ඊට පස්සේ ඔයා හරිය දෙන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ ලෝගෝ එක 50%ක් විතර හැදිලා ඉවරයි. හරි. 80%ක් විතරම. හරි. ඊට පස්සේ ඔයාට කන්දෙන් මෙන්න මේ විදිහට මෙන්න මේක ක්ලික් කරගන්න ඔයා. හරි. ඉතින්
මම ඒක ක්ලික් කළා ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ලොක් එකක් තියෙන අන්නේ ලොක් එක ක්ලික් කරගන්න ඔයා. ඉතින් මම ඒ ලොක් එක ඔය විදිහට ක්ලික් කළා ආපහු කලින් වගේම යනවා. මම මේක ආයෙත් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ක්ලික් කරලා ඔය විදිහට ගිහිල්ලා ඉතින් ඔයාලට ආයෙත් මෙතන නිව් ටෙක්ස් කියලා එකක් තියෙනවා. ආයෙත් නිව් ටෙක්ස් එක අපි කලින් ගියා වගේ නිව් ටෙක්ස් එක ඔයා ඔය විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන එඩිට් කරලා තියෙන පැන්සල්ට ඔයා ආයෙත් යන්න ඕනේ. මේකට ගිහිල්ලා ඔයා මෙතන මොකක් හරි කැමති නමක් හරි මොකක් හරි එකක් දාගන්න පුළුවන්. හරි. ඉතින් මම මෙතන දාගන්න ඉතින් මම මෙතන දාගන්න Academy කියලා. Academy I.C කියලා දාගන්න. ඔන්න ඔය විදිහට චුට්ටක් දිග එකක් දාගත්තොත් ඔයාලට හොඳයි. ඉතින් මම මේක මේ විදිහට ඔය විදිහට යනවා. ඔය විදිහට ගිහලා ආයෙත් කලින් වගේම ෆ්‍රොන්ට් කියන එක ක්ලික් කරගන්න. මෙන්න මේ ෆ්‍රොන්ට් කියන එක ක්ලික් කරගන්න. ඔන්න ඔය විදිහට. ඔය විදිහට ගිහලා ඉතින් ඔයාලට මෙතන ලස්සන ෆ්‍රොන්ට් එකක් දාගන්න පුළුවන්. ඒකට ෆ්‍රොන්ට් එකක් දාගන්න ඔයා මතක් කරලාම ඉතින් මම ලස්සන ෆ්‍රොන්ට් එකක් බලමු. හරි. මම මෙන්න මේ ෆ්‍රොන්ට් එක දාගන්න. මේ ෆ්‍රොන්ට් එක දාලා ඕකේ දී ගන්න. ඔන්න ඔය විදිහ. හරි. ඊට පස්සේ ඕකේ දීලා ඉවරලා මේ ෆ්‍රොන්ට් එක හරියට මේ ඒ අකුර පටන් ගන්න තැනට දාගන්නවා. හරි. දාගෙන ඉවරලා ඔයාලට ගන්න තියෙන්නේ ආපහු මේ පැත්තට අදින්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මෙන්න මේක ක්ලික් කරගන්න. ඉතින් මම ඒක ක්ලික් කළා කියලා මේක ගන්නට ඕම එද ගන්නවා. ඉතින් ඔයාලට මේක ඒ අකුර පටන් ගන්න තැනටයි අවසාන වෙන තැනටයි ගන්නට ගැලපෙන විදිහට ඔයා ඇද ගන්න ඕනේ. ඊට පස්සේ මම ඕකේ එක දී ගන්නවා. ඊට පස්සේ ඕකේ දීලා ඉවරලා මම කෙලින්ම මෙන්න මේක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ක්ලික් කරලා ඉවරලා ඊට පස්සේ මම මෙන්න මේක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම ওই විදිහට ක්ලික් කරගත්තා පස්සේ ඔයාගේ ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක සේව් කරගන්න මෙන්න මේ විදිහට. මෙන්න මේක ක්ලික් කරන්න ඕනේ ඔයා. ඉතින් මම ඒක මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දෙවෙනියට තියෙන එක ක්ලික් කරගන්න මෙන්න මේක. හරි. ඊට පස්සේ ඒක ක්ලික් කරගන්න ඕන ඔය විදිහට මම ක්ලික් කරා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඉතින් ඔයාලට මේ විදිහටම දාන්න පුළුවන්. නැත්නම් ඔයාලට PNG JPG කැමති මොඩල් එකකට දාගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඒක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට මගේ නම් PNG දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක දාගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මෙතන ක්ලික් කළා කියලා ඔයාලට මේකේ quality එක හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට ultra කියන එක දාගන්න මතක් කළාම ultra කියන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන save to gallery කියන එක ක්ලික් කරා. මෙන්න මේක save to gallery කියන එක ක්ලික් කරගත්තාම ඔයා හදපු ලෝගෝ එක save වෙනවා. ඉතින් මම පෙන්නන්නම් ඒක. ඉතින් මගේ gallery එකට මම ওই විදිහට යනවා. ඉතින් මම create කරගත්ත ලෝගෝ එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම යනවා. මෙන්න මේ විදිහට මම create කරගත්ත ලෝගෝ එක තියෙනවා ලස්සන එක. ඉතින් ඔයා create කරගන්න වීඩියෝ එකට මේක බට් කරගන්න ඉතින් ඔයා දන්නවා ඇති. ඉතින් මම කියන්න ඕනේ ඔයාට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම ඒකට අවශ්‍ය කරන වීඩියෝ එක අනිවාර්යයෙන්ම දානවා. ඉතින් ඔයාට අවශ්‍ය කරන ෆොන්ට් එක එහෙම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ ගිහිල්ලා. ඉතින් මම ඒකේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න යන්න මතක් කරනවා. ඒ වගේම මේ වගේ වීඩියෝ වගේ ළඟටම ගන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට icon එක ක්ලික් කරලා bell icon එක press කරන්න. ඉතින් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු.